කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න ඉතින් අදත් මම වෙනද වෙලාවටම තවත් ලස්සනම ලස්සන කලෙක්ෂන් එකක් අරගෙන ආවා. ඉතින් අද ගෙනාපු කලෙක්ෂන් එකේ අපේ ගෑනු ළමයිටයි පිරිමි ළමයිටයි දෙගොල්ලන්ටම තියෙනවා. ඉතින් ගෑනු ළමයිට ගෙනාවේ හරිම ලස්සන ලෝන්ග් ඩ්‍රෙස් ටිකක්. ඒ වගේම පිරිමි ළමයිට ගෙනාවේ කොලර් තියෙන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක්. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් මේ දවස්වල අහනවා කොලර් තියෙන ටී-ෂර්ට්ස් නැද්ද කියලා. ඉතින් ඒක නිසාම ඔයගොල්ලන්ගේ රික්වෙස්ට් එක ගේන්න හිතුණා. ඉතින් මේ දෙකෙන්ම ආවේ හරිම ලිමිටඩ් ස්ටොක් එකක් නිසා ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියනවා මුලින්ම. මොකද මේ වගේ අයිටම්ස් ඉක්මනට ඉවර වෙන, සාමාන්‍යයෙන් පැයක් දෙකක් වගේ වෙද්දි ඉවර වෙනවා ළමයි වීඩියෝ එක දාලා. ඉතින් ඔයාලා පස්සේ බලනවා නම් ළමයි සමහර වෙලාවට මේ අයිටම්ස් අපි ළඟ ස්ටොක් නැති වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට දෙන්න. ඉතින් ඒක කට්ටියට සමා වෙන්න කියන ගමන්ම අපි යමු කලෙක්ෂන් එකට. ඉතින් මුලින්ම ඔයාලා දකින්නේ පොප්කෝන් මැටීරියල් එකෙන් මහපු කොලර් තියෙන ටී-ෂර්ට් ටිකක්. ඉතින් මේ ටී-ෂර්ට් එකේ හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ටූ ටෝන් කලර්ස් තියෙන්නේ ළමයි. ඉතින් මේ දවස්වල අපේ පිරිමි ළමයි වගේම ගෑනු ළමයිනුත් තමන්ගේ බොයිෆ්‍රෙන්ඩ් නැත්නම් තාත්තට ඔය වගේ ගිෆ්ට් තමයි දෙන්නේ. ඒ වගේම ඉතාමත්ම අඩු මුදලට ඔයගොල්ලන්ට මේ හැම දෙයක්ම මේ මාසේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ටී-ෂර්ට් එකේ තියෙන සයිසස් ටික මතක් කරා නම් ස්මෝල්, මීඩියම්, ලාජ්, XL, 2XL කියන සයිසස් ටිකෙන් ගන්න පුළුවන්. හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. ඒ වගේම අපේ ඩ්‍රෙස් ටික ගත්තොත් ළමයි ලෝන්ග් ඩ්‍රෙස් එකක්. ඉතින් මේක මහලා තියෙන්නේ මාෂා ෆැබ්‍රික් එකෙන්. ඉතින් මේ කලර්ස් තුනෙන් ඔයගොල්ලන්ට ඕනම කලර් එකක් දැන් ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන විශේෂම දේ තමයි මේකේ ලොකු සයිස් එක දක්වා තියෙනවා. ඉතින් ඔන්න මහත කෙනෙක් ඉන්නවා නම් ඔයාටත් අරගන්න පුළුවන්. ඒ වගේම මේක ඔයගොල්ලන්ට ඕනම ෆන්ක්ෂන් එකකට වුණත් ඇඳගෙන යන්න පුළුවන්. එක ඇඳුමෙන් ඔයගොල්ලන්ට ඉවෙන්ට්ස් ගොඩක් කවර් කරගන්න පුළුවන්. ඒක තමයි තියෙන ප්‍රධානතම වාසිය. ඉතින් මේ වගේ ලොකු කලෙක්ෂන් ටිකක් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් ඒව ගැන දැනගන්න ඕන නම් ඔයාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියනවා. සබ්ස්ක්‍රයිබ් කරලා විතරක් මදි. උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් මේ ඩ්‍රෙස් වල තියෙන සයිසස් ටිකත් කියන්නම්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL, 2XL, 3XL කියන සයිසස් ටිකෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් හරිම ලස්සන කලර්ස් ටිකක්. ඒ වගේම තමයි ඔයාලා මේක කාට හරි ගිෆ්ට් එකක් දෙන්න වුණත් පුළුවන්. මොකද අතේ ඇති මුදලට ලොකු පෙනුමක් තියෙන හරිම ලස්සන කලෙක්ෂන් ටිකක් කිව්වොත් හරි. ඒ වගේම ඔයගොල්ලන්ට මේක ඕඩර් කරගන්න ඕන විදිහත් මතක් කරන්න. ස්ක්‍රීන් එකේ අපේ WhatsApp number එක දාලා තියෙනවා. ඒකට නම් කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එක මෙන්ෂන් කරලා ඉක්මනට WhatsApp message එකක් දාන්න. ඒ වගේම ඩෙලිවරි කොස්ට් එක මතක් කරන්න ඕන රුපියල් 500ක වගේ මුදලක් අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඉතින් ඇත්තටම ළමයි හරිම ලස්සන කලෙක්ෂන් එකක්. ඉතින් මේ දවස් ටික එක දිගට එනවා. ඉතින් මං ඔයගොල්ලන්ට ඒවා පුළුවන් විදිහට අරන් එන්න උත්සාහ කරනවා. ඉතින් ඉක්මන් කරන්න කියන ගමන්ම ඔයාලට ආපහු මතක් කරනවා, ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉස්සරහට මොන වගේ අයිටම්ස් ඔයගොල්ලන්ට ගේන්න ඕනේ කියලා රික්වෙස්ට් කරන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න කියන ගමන්ම ඔයගොල්ලෝ දැන් බලලා ඇති මේකේ ප්‍රයිසස් කොහොමද කියලා. ඉතින් මේ two tone T-shirt එක වෙන්නේ රුපියල් 2500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මේ ලෝන්ග් ඩ්‍රෙස් එක 3100ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් කලෙක්ෂන් එකක් අරන් ඊළඟ දවසෙත් එන්න බලාපොරොත්තු වෙන. අදට මං ගිහින් එන්න. සුබ දවසක්.